Hello travel souls. ඉතින් ඔන්න දැන් මං ඉන්නේ පොල්ගහවෙල දුම්රිය ස්ථානයේ. ඉතින් අද මම යන්න හදන්නේ සුන්දර පාරාදීසයක් මැද්දෙන් බදුළු ට්‍රේන් එකේ. ඉතින් ඒ අත්දැකීම ඔයාලත් එක්කත් බෙදා ගන්න තමයි අද මේ වීඩියෝ එක මං අරන් එන්නේ. ඉතින් තව ටිකකින් ට්‍රේන් එක එනවා. එහෙනම් අපි යන් මීදුම් පාරාදීසය මැද්දෙන් බදුළු ට්‍රේන් එකේ සවාරියක්. Let's go. ඔන්න අපි බදුලෙන් ට්‍රේන් එක එනවා පොල්ගහවෙල ස්ටේෂන් එකට. ට්‍රේන් එකට හිමීට නැගගෙන මුලින්ම හොයාගන්න ඕනේ මගේ ෂීට් එක. ඉතින් ඉස්සරහට හිමීට ගිහිල්ලා මගේ ෂීට් එක හොයාගන්න ඕනේ මුලින්ම. ඔන්න මගේ ෂීට් එක නම් හම්බුණා. ඉතින් දැන් අපි කඩු ගන්නවා පාස් කරලා නුවර පැත්තට යන ගමන් ඉන්නේ. ඉතින් අපේ අම්මයි තාත්තයිත් ඉන්නවා ඉස්සරහ ෂීට් එකේ. අපි බලමු එහෙනම් අපේ ට්‍රේන් එකේ තියෙන ෆැසිලිටිස් මොනවද කියලා. ඔන්න ඉතින් පොල්ගහවෙලෙන් ගමන ආරම්භ කරත් හරි කඳුකරේ පැත්තට අපේ ට්‍රේන් එක ඇදෙන්න ආරම්භ වුණා. ඉතින් අපේ ට්‍රේන් එකේ මෙන්න මේ වගේ ෆැසිලිටිස් ටිකක් තියෙනවා. ඉතින් අපිට අවශ්‍ය වෙන විදිහට මෙන්න මෙම ඉස්සරහින් දීලා තියෙනවා අපිට අපේ බොටල් එක අපේ උණු වතුර බෝතලේ වගේ තියාගන්න මේ වගේ රැක් එකක්. ඉතින් මෙන්න මෙහෙම තියෙන මේ ලොක් එක ඇරලා අපිට අවශ්‍යයි නම් අපිට කෑම කන්න, අපේ ලැප්ටොප් එක තියාගන්න, අපේ ලැගේජස් තියාගන්න වගේ පහසුකම් අපිට දීලා තියෙනවා. ඒ වගේම අපේ කකුල් තියාගන්න අපිට මෙන්න මේ වගේ පුට් රැක් එකකුත් දීලා තියෙනවා. ඉතින් අපිට අවශ්‍යයි නම් අපේ ලැප්ටොප් එක, ෆෝන් එක වගේ දේවලුත් මෙතනින් charge කරගන්න පුළුවන්. ඉතින් ওই ෆැසිලිටිස් හැමදේම මේ ට්‍රේන් එකේ යන කෙනෙක්ට හම්බෙනවා. ඔන්න නුවර ලං වෙනකොට හම්බෙන පළවෙනි බීන්ගේ view එක තමයි මේක. ඉතින් ට්‍රේන් එකේ ටිකක් දුර යනකම් අපිට දොරවල් නම් අරින්න බෑ. මොකද ෆස්ට් ක්ලාස් එකේ AC එළියට යන නිසා අපිට දොරවල් අරගන්න ටිකක් දුර යනකම් ඉන්න වෙනවා. ඉතින් අපේ ට්‍රේන් එකේ මෙන්න මේ වගේ බෙන්ච් එකක් තියෙනවා වටේ සිරින අරබගෙන ඉස්සරහට යන්න. ඉතින් එහෙනම් නුවරින් අපි වීඩියෝ එකෙන් හම්බෙමු. ඉතින් ඔන්න පොල්ගහවෙලින් නැගලා මහනුවරට නම් අපි ආවා. ඉතින් දැන් ඉන්නේ මහනුවර. මට පිටිපස්සෙන් තියෙනවා මහනුවර බෝඩ් එක. ඉතින් මහනුවර ඉඳන් ට්‍රේන් එක අපි ආයේ ආපස්සට තමයි යන්නේ. ඉතින් ෆස්ට් ක්ලාස් එකේ අත්දැකීම ඔයාලට මම ටිකක් පෙන්නුවා. ඉතින් අපි යන්නේ ඇල්ල ඔඩිසි ට්‍රේන් එකේ. ඉතින් දැන් අපේ ට්‍රේන් එක මෙතන පැය භාගයක් විතර නවත්තලා තියලා තමයි ආයේ බදුල්ල කරා කදුපන්ලම් ඇදගෙන ඉස්සරහට යන්නේ. මෙන්න දිනවා අපේ ඇල්ල ඔඩිසි ට්‍රේන් එක. මේක ක්ලාස් S14 වර්ගයේ දුම්රිය එන්ජිමක්. ඉතින් දුම්රිය ගැන අපි එන්ජිමට ගිහිල්ලාම කතා කරමු. ඔන්න ඉතින් මං ඔයාලට කිව්වනේ ට්‍රේන් එක නුවරට ආවට පස්සේ ආයෙ යන්නේ ආපස්සට කියලා. ඉතින් ආපස්සට යනකොට අපිට යන්න වෙන්නේ ට්‍රේන් එක යන දිශාවට විරුද්ධ දිශාවට මූණලා. ඉතින් දුම්රිය දෙපාර්තමේන්තුවේ වැඩ කරන අංකල් කෙනෙක් හිටිය නිසා අපිට අපේ ෂීට්ස් දුම්රිය ගමන් කරන පැත්තට හරවලා දුන්නා. ඉතින් ෂීට්ස් ටිකත් නිවැරදි දිශාවට හරවගෙන ඔන්න අපි අපේ බදුළු කරා යන ගමන ආරම්භ කරනවා. ඔන්න අපේ අම්මයි තාත්තයිත් එයාලට අවශ්‍ය විදිහට එයාලගේ ආසන සකස් කරගන්නවා. මේ මුළු ට්‍රේන් එකේ මේ මුළු මැදිරියම අපේ කට්ටියම බුක් කරලා තියෙන නිසා අපේ ගමන තවත් පහසු වෙනවා. ඉතින් අපි මේ යන ගමනේ සුන්දරත්වයේ විදහාපාන වීඩියෝ වලින් සමන්විත ටීවී එකකුත් අපිට දීලා තියෙනවා අපේ ගමනේ මහන්සිය තවත් නැති කරන්න. ඔන්න ඉතින් ගම්පොළ ලං වෙනකොට අපිට ඈතින් මෙන්න මේ විදිහට අම්බුලුවාව ලස්සනට බලා ගන්න පුළුවන් වුණා. ඉතින් ඔන්න අපේ බදුළු ගමනේ කඳුකරයට යන ගමන පටන් ගත්තා. ඉතින් අපි හැමෝම මේ සුන්දරත්වය විඳගෙන ඉස්සරහට යමු. ඔන්න ඉතින් දැන් අපි යන්න හදන්නේ එන්ජින් එකට. මේ බලන්න මේ තියෙන්නේ ඉමර්ජන්සි බ්‍රේක් සිස්ටම් එකක්. ඉතින් අපි දැන් එන්ජින් එක ඇතුළට වෙන්න හදන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේක ඇතුළ මාරම රස්නේ. ඉතින් ওই රස්නේ තමයි මගේ ඇඟට වදිනවා පේන්නේ.
ඉතින් මේ එන්ජින් එක පවර් සෙට් 14 වර්ගයේ දුම්රිය කට්ටලයක්. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ තියෙන්නේ මේ ජෙනරේටර් එක. ඉතින් මේ ජෙනරේටර් එකෙන් තමයි රෝදවල තියෙන මෝටර කරකවන්නේ. ඉතින් මේක ඇතුලේ මාර රස්නේ. ඔයාලට මගේ ඉරියව් වලින්ම පේනවා ඇති මේක ඇතුලේ කොච්චරනම් ශබ්දයක් තියෙනවද කියලා. එහෙනම් අපි යන් එන්ජින් එක ඇතුළට. ඉතින් මේ තියෙන්නේ ලංකාවේ දුම්රිය සේවාවේ S කාණ්ඩයේ අවසන් දුම්රිය එන්ජිමක් වන S14 වර්ගයේ දුම්රිය එන්ජිමක්. ඉතින් මේ දුම්රිය එන්ජිම ලංකාවට ආනයනය කරලා තියෙන්නේ 2019 වර්ෂයේ තමයි. අපි එන්ජින් එක ඇතුළට ආවේ නිකම්ම නෙමෙයි විශේෂ අවසරයකුත් අරගෙන. එහෙනම් යන් අපි අපේ බදුලු Subscribe Travel Soul. Repeat? Yeah. Repeat. Subscribe Travel Soul. Subscribe Travel Show. Again. Repeat. Repeat. Yeah. Okay. Subscribe Travel Soul. Subscribe Travel Show. Yes? ඉතින් ඔන්න ඉස්සරහට යනකොට අපිට හම්බුණා ස්පැනිෂ්. Spanish? ඉතින් අපිට ඉස්සරහට යනකොට හම්බුණා ස්පැනිෂ් ගර්ල් කෙනෙක්. ඉතින් එයාත් එක්ක වටේ සුන්දරත්වය විඳගෙන අපි යනවා බදුල්ලට. Say hi. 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 Subscribe Travel Soul. Subscribe Travel Show. Okay. Udara karuratne. Espera, one moment. Udara, Karada, Karurata, that's the name. ඊට පස්සේ පටිපල උසම ස්ටේෂන්. ඔව්. ඊට පස්සේ මේකත් දෙනවා ටර්න් ලෙෆ්ට් දිගේ ඊට පස්සේ මේකට මානවා. හා. බලන්න. ඔන්න ඉතින් දැන් තමා අපේ මේ බදුලු ගමනේ ලස්සනම සහ සුන්දරම පැත්තට ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ අඹේවෙල වගාවන් සහ පාත්ති පාස් කරගෙන අපි යන්නේ ලංකාවේ උසම දුම්රිය ස්ථානයේ තියෙන පැත්තට. ඉතින් මේ ලස්සන පාරාදීසිය පාස් කරගෙන අපි යමු ඉස්සරහට. ඉතින් ඔන්න ස්පැනිෂ් ගර්ල් නම් නානුවෙන් බැස්සා අඹේවෙල නුවරඑළිය පාස් කරගෙන සීතල මැද්දෙන් පට්ටිපොරට යන ගමන් ඉන්නේ.
ඉතින් පට්ටිපොළ කියන්නේ ලංකාවේ උසම දුම්රිය ස්ථානය. කෝච්චිය හෙමින් කඳුපල්ලම් දිගේ ඉස්සරහට යනවා. ඉතින් ඔයාලත් මේ සුන්දරත්වය විඳ ගන්න මේ වීඩියෝ එකෙන්. ඉතින් ඔන්න දැන් අපි ළඟා වෙන්නේ ලංකාවේ උසම දුම්රිය ස්ථානයට පට්ටිපොළ. ඉතින් ඔන්න අපි දැන් ඉන්නේ ලංකාවේ උසම දුම්රිය ස්ථානයේ. ඉතින් මේක පට්ටිපොළ. අපි ආපු ට්‍රේන් එක මෙහෙන් තියෙනවා. මෙහෙන් ලස්සන මල් පාති ටිකකුත් තියෙනවා. ඉතින් මේකේ උස මීටර් මුහුදු මට්ටමේ සිට ඉතින් මේක මුහුදු මට්ටමේ ඉඳන් මීටර් 1891ක් උසයි. ඉතින් මේක තමයි ලංකාවේ තියෙන උසම දුම්රිය ස්ථානය. එහෙනම් ඉස්සරහට අපි ගමන යමු. ඉතින් ඔන්න ඔහිය දුම්රිය ස්ථානයටත් ආවා. ඉතින් ඔහිය කියන්නේ ලස්සනම ට්‍රැවල් ඩෙස්ටිනේෂන් එකක් ලංකාවේ තියෙන. ඔන්න දැන් අපි සීතල මැද්දෙන් ඔය හරහා ගමන් කරනවා. ඉතින් මේක මාරම් වයිබ් එකක් කියන්න වචන නැහැ. උස ගස් අස්සේ මේ ට්‍රේන් එක යනකොට මාරම් ෆීලිං එකක් තියෙනවා. ඕම් බින්ගයක් කවන අපිට ඉස්සරහින්. ඔන්න මන් ලංකාවේ ආසම දිස්ත්‍රික්කෙට. ඉතින් කලින් පාර අපි මෙහෙ ඇවිල්ලා කැම්ප් කරේ මේ පේන කන්දේ. ඉතින් ඉදල්ගස්සින්න කියන්නේ ඇත්තම ගොත් පාරාදීසයක්. ඉතින් අපේ ඉදල්ගස්සින්න වීඩියෝ එක බලන්න. ඒක බැලුවොත් එහෙම ඔයාලට තේරෙයි ඉදල්ගස්සින්න කියන්නේ මොන වගේ ප්ලේස් එකක්ද කියලා. ඔන්න ඉදල්ගස්සින්න ඔහිය දියදලා පාස් කරගෙන ඇල්ලට ආවා. ඉතින් ඇල්ලේ කොරිල්ලා ගොඩක් කට්ටිය වහිනවා ට්‍රේන් එකේ ඉන්න. ට්‍රේන් යනකොට අපි ආයේ එන්ජින් එක යන්න හදන්නේ. ඉතින් ඊළඟ බලමු. ඉතින් උදේ 8 විතර ඉඳන් ඇවිල්ලා දැන් නම් රෑ 7:00 විතර ඇති. ඉතින් කොච්චර AC TV වගේ සැප පහසුකම් මේක ඇතුලේ තිබ්බත් අපි ගියේ ෆුඩ් බෝඩ් එකේ. මොකද එතන යනකොට තමයි මේකේ ලස්සනම view එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න උදේ ඉඳන් කඳුපල්ලම් පාස් කරගෙන ඇවිල්ලා දැන් අපේ ගමනේ අවසානයට ඇවිල්ලා ඉන්නේ. ඉතින් බදුල්ලට තව කිලෝමීටර් 10යි තියෙන්නේ. දැන් පොඩ්ඩක් රෑ වෙලා තින්න ඔයාලට එළිය පේනවා ඇති. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මේ ට්‍රේන් එකේ එනවා නම් එන්න. ඔයාලට ලස්සනම view එකක් බලා ගන්න පුළුවන් ලංකාවේ. එහෙනම් අපේ ඊළඟ වීඩියෝ එකෙන් අපි අනිවාර්යෙන් හම්බෙමු. එහෙනම් අපේ ඊළඟ vlogs බලන්න Travel Soul channel එක අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. මොකද්ද? subscribe කරලා තියාගන්න. එහෙනම් goodbye.